සුපතල ගුවන්යානා නිෂ්පාදන සමාගමක් වන එයාපස් ගුවන් සමාගමේ සමාජ මාධ්‍ය ජාල හරහා ඇමරිකා එයාපස් සමාගමේ විජිතාහි පිහිටි ඉංජිනේරු අංශයේ කාන්තාවන් ඇගීමට ලක් කරමින් විශේෂ සටහනක් තබා තිබෙනවා. විජිතාහි සේවය කරන 15% වන කාන්තා ඉංජිනේරුවරයන් අතරින් ශ්‍රී ලාංකික තරුණියක් වන මෙරිෂා ෆොන්සේකාගේ දක්ෂතාද එහිදී ඇගීමට ලක් කිරීම විශේෂත්වයක්. මෙරිෂා ඇමරිකාවේ එයාපස් සමාගම සමග එක්ව ඇත්තේ විජිතා විශ්වවිද්‍යාලයෙන් යාන්ත්‍රික ඉංජිනේරු විද්‍යාව පිළිබඳ ශාස්ත්‍රපති උපාධිය හදාරන අතරතුර සිරපන්සික පුහුණුවාගෙන ඇති නිසා 2023 ඇය සිය අධ්‍යයන කටයුතු සම්පූර්ණ කිරීමෙන් පසු නිල වශයෙන් එයාපස් සමාගම හා එක්වූ බවද එයාපස් සමාගමේ පවසනවා. විජිතා එයාපස් සමාගමේ සේවය කරන මෙරිෂා හිරු ප්‍රවෘත්ති සමග සම්බන්ධ වෙමින් ඇය සිය අධ්‍යාපන කඩීම සාර්ථක කරගනිමින් වෘත්තීය දිවියද සාර්ථකත්වයට ඔසවා තබාගත් අයුරු බෙදා හදාගත්තා. මම ඉස්සලාම ඉගෙන ගන්නේ එක්සෙන් පෝල්ස් කැලණිය ගියේ. ඊට පස්සේ ශිෂ්‍යත්වයෙන් පාස් වෙලා මම හොලි ක්‍රොස් ආවා. කොහොමද මම ඒ දවස්වල ඉංග්‍රීසි කතා කරේම නෑ පොඩ්ඩක්. ඒ වුණාට මට පොඩි කාලේ ඉඳන්ම ඇම්බිෂන් එකක් තිබ්බා ඇස්ට්‍රොනොට් කෙනෙක් වෙන්න. 9 වසරේදී දෙවෙනි වාරෙත් තමයි මම සිංගප්පූරුවට යන්නේ. එතකොට මට අවුරුදු 14යි. පීනන්න නම් ඔය ඇත්තටම වතුර බහින්න ඕනේ වගේ මට සිංහලෙන් කාත් එක්කත් කතා කරන්න පුළුවන් වුණේ නැහැ. ඉතින් ඒ හින්දා මම ඉංග්‍රීසි කොහොම හරි අමාරුවෙන් හරි ඉංග්‍රීසි වලින් කතා කරන්න පටන් ගත්තා. ඒත් එක්කම ඉගෙන ගත්තා. ඒ ලෙවලුයි O ලෙවලුයි දෙකම සිංගප්පූරුවේදී කරන්නේ. මට පොඩි කාලේ වුණේ ඇරෝස්පේස් ඉන්ජිනියරින් කරන්න. ඒත් ලකුණු මදි වෙනවා. ඊට පස්සේ මෙකැනිකල් ඉන්ජිනියරින් වලට ලකුණු තිබ්බත් ඒ එකේදී මට ඇත්තටම මාව මෙකැනිකල් ඉන්ජිනියරින් වලට සිලෙක්ට් වෙන්නේ නැහැ. මොකද සිංගප්පූරුවත් ලංකාව වගේම තෝරගන්න ෆීල්ඩ් එක අනුව ඒ ෆීල්ඩ් එකෙන්ම තමයි ඉස්සරහට යන්න ඕනේ. ඉතින් මම මට කිව්වා නෑ මට ඇත්තටම ඇරෝස්පේස් තමයි කරන්න ඕනේ. ඊට පස්සේ මම ලංකාවේ ඇරෝස්පේස් ප්‍රෝග්‍රෑම් තියෙනවද කියලා Google කරලා බලද්දී මට Asian Innovation Center එක ගැන දැනගන්න හම්බ වෙනවා. ඊට පස්සේ මම අම්මට කිව්වා හරි ලංකාවට යමු. 2 years ලංකාවේ එඩියුකේෂන් එකක් ඊට පස්සේ third year එකේ UK යනවා ඩිග්‍රී කම්ප්ලීට් කරන්න. මට ඕනේ ඇස්ට්‍රොනොට් කෙනෙක් වෙන්න නාසාගේ. ඉතින් ඒක තියෙන ඇමරිකාවේ හින්දා මම කිව්වා හරි එහෙනම් මට මම ඇමරිකාවට යනවා කියලා. 2020 තමයි මම මගේ අන්ඩර්ග්‍රැජුවේට් එකකින් ග්‍රැජුවේට් වෙන්නේ. ඒත් එක්කම COVID තිබ්බේ. මම කොහොම හරි ඉන්ටර්න්ෂිප් එකක් මට හම්බෙන්නේ එයාබස් එකේ. ඒකේ මම මාස්ටර්ස් ඩිග්‍රී ඩයරෙක්ට් PhD කරද්දී තමයි මම Quest Global එකත් එක්ක ජොයින් වෙන්නේ එයාබස් එකේ. මාස්ටර්ස් වලින් ඩිග්‍රී කම්ප්ලීට් කරලා එයාබස් එකේ මට ඔෆර් එකක් ආවා ෆුල් ටයිම් ඒගොල්ලොත් එක්ක ජොයින් වෙන්න. ඊපස්සේ මම ඉතින් ඒ ඔෆර් එකත් එක්ක එයාබස් එකේ 2023 මැයි වල ජොයින් වෙනවා. මම බලාපොරොත්තු වෙනවා එයාබස් එකේම තව ඉස්සරහට my career එක advance කරන්න. It's not about how hard you get hit, but it's about how hard you can get hit and keep moving forward.